අපේ රටේ ගොඩක් දෙනා ආදරය කරන කලාකරුවන්ගේ පුංචි පැටව ගැන තමයි අද අපි ඔයාලට අරගෙන ආවේ. ඉතින් මේ ඉන්නේ ඇන්තනි පෞලේ, සරාගේ අයියා, අකිල දනොද්දර හා ඒමිගේ ආදරණීය දියණිය අරන්නේ. ඉති මේ ඉන්නේ නෙහාර පිරිස්සා මේනක රාජපක්ෂගේ දියණිය මෙයිලි. රෝහිත රාජපක්ෂගේ හා ටට්‍යානා රාජපක්ෂගේ ආදරණීය පුතනුවා. චතුරිකා පීරිස්සා ගයාන් වික්‍රමතිලකගේ දියණිය ආරාධනා. ඉති මේ ඉන්නේ ප්‍රියසත් පවුල ශේෂාද්‍රිගේ ආදරණීය පුතනුවන්. ඉෂාරා සඳමිනීගේ දියණිය. ඉතින් මේ ඉන්නේ රොෂාන් රණවනගේ පුංචි පුතා. ඉති මේ ඉන්නේ ශාන කුදේශාන් එහෙමත් නැත්නම් සංගීතයේ රොකියගේ දියණිය. ඉතින් මේ පැටවුන්ගේ ඉදිරි අධ්‍යාපන කටයුතු සාර්ථක වෙන්න කියලා අපි සුබ පතමු. හැමෝටම සුබ දවසක්.